Excel tips අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ මේ රිබන් එක හයිඩ් කරන්නේ කොහොමද? ඒ වගේම ඒ හයිඩ් වෙලා තියෙනවා නම් ආපහු ෂෝ කරගන්නේ කොහොමද කියලා. ඔයාට මේ Excel worksheet එකේ වැඩ කරගෙන යද්දි මේකේ ස්පේස් එක මදි වගේ දැනුනොත් ඔයාට පුළුවන් Excel එකේ තියෙන මේ රිබන් එක හයිඩ් කරලා ඔයාගේ ස්පේස් එක වැඩි කරගන්න. ඒකට අපිට සොලියුෂන් කීපයක් තියෙනවා. පළවෙනි මෙතඩ් එක තමයි F control එකත් එක්ක F1 කියන කී එක ප්‍රෙස් කරන එක. එතකොට කන්ට්‍රෝල් එකත් එක්ක F1 කී එක ප්‍රෙස් කරපුවම මෙන්න මේ වගේ ලොකු ස්පේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. ආයෙත් ඔයාලට මේක ෂෝ කරගන්න ඕන නම් කන්ට්‍රෝල් එකත් එක්ක ආපහු F1 එක ප්‍රෙස් කරපුවම ආපහු මේක ෂෝ වෙනවා. ඒ වගේම තමයි මෙතන තියෙන පොඩි ඇරෝ එකක්. මෙන්න මේ ඇරෝ එක ක්ලික් කරපුවමත් ඔයාට පුළුවන් රිබන් එක හයිඩ් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙතන තියෙන එක ටැබ් එකක් සිලෙක්ට් කරලා ඉවර වෙලා මෙතනින් පින් කරගත්තාම ඔයාට ආපහු මේ තියෙන රිබන් එක ඩිස්ප්ලේ කරගන්න පුළුවන්.